කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔන්න අදත් Binance එකකින් earn කරගන්න පුළුවන් විදියක් ගැන තමයි ඔයාලට මේකෙන් ගේන්නේ Binance එක ගැන. නොදන්න කට්ටියට දැනගන්න සහ දන්න කට්ටියටත් ගොඩක් වැදගත් වෙයි Binance එකේ මේක වැඩ කරද්දි. හරි. ඉතින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් එකනේ ඕල් කරලා තියාගන්න. මොකද මේ වගේ වීඩියෝ ඉස්සරහට ඔයගොල්ලන්ට ගෙන ගන්න පුළුවන් දාපු ගමන් notification bell එක ඕල් කරලා තියාගත්තොත්. හරි. ඉතින් මම අද කියන්න යන්නේ ඔන්න ඔයාලට මෙතන සෙප්තැම්බර් 7 වෙනිදා Binance learn and earn එකකුත් තියෙනවා. ඉතින් ඒක මතක තියාගන්න. හරි. ඉතින් මම ඔයාලට කියන්න යන්නේ මේකේ Binance එකේ අපිට නොමිලේම Binance saving voucher $500ක USDT 500ක saving voucher දෙනවා. ඉතින් ඒකෙන් අපිට earn කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට සමහර වෙලාවට හම්බෙනවා මෙන්න මේ reward center එකටම අලුත් අය නම් මෙන්න මේ reward center එකට යන්න ගොඩක් වෙලාවට ඒකටම හම්බෙනවා නොමිලේම ඔයාලට ඒක claim කරගන්න redeem කරගන්න තියෙන්නේ. හරිද? එතකොට මේ විදිහට මම පල්ලෙහාට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ වගේ trial fund කියලා තමයි හම්බෙන්නේ. අන්න ඒවා ඔයාලා redeem කරගන්න ඕන. මේකේ හම්බුන ගමන් ඔයාලා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙතන redeem button එක click කරලා redeem කරගන්න. එතකොට ඔයාලට ඒකෙන් income එකක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේවා redeem කරගන්න තියෙන්නේ. ආපු ගමන් ඔයාලට redeem කරගන්න තියෙන්නේ. ඒවා ඔයාලට නොමිලේමත් හම්බෙනවා. හරිද? එතකොට එහෙම නැත්නම් ඔයාලට හම්බෙනවා මෙන්න මේ task center කියන එකට. හරිද? මෙන්න මේ task center කියන එකට ඔයාලට හැබැයි ඒකේ task එකක් කරන්න ඕන. task එකක් complete කරපුවම ඔයාලට මේ වගේ voucher එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා ඒකේ බලන්න ඕන මොකද්ද හම්බෙන්නේ කියලා. සමහර ඒවා හම්බෙනවා මෙන්න මේක එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේ saving voucher. ඉතින් මෙන්න මේක තව එකක් දාලා තියෙනවා $1000ක saving voucher එකක්. ওই විදිහට හම්බෙනවා. ඉතින් සමහර ඒවා තියෙනවා මේ saving voucher නැතුව වෙන tasks කරන්නත් තියෙනවා. ඉතින් ඔයාලා මෙතෙන්ට ඇවිල්ලා බලන්න මොකක්ද මේ tasks එකේ කරන්න තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන දාලා තියෙන්නේ අඩුම $50කවත් P2P buy කරන්න කියලා. හරිද? P2P වලින් ගන්න කියලා තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන rules වලට ගිහිල්ලා ඔයාලට තව විස්තර බලා ගන්න පුළුවන්. අඩුම $50ක buy කරන්න කියලා තියෙන මේ. අඩුම $50කවත් buy කරන්න කියලා තියෙන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේක voucher එක ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මම ඒක දැන් complete කරලා තියෙන්නේ. complete කරපුවම තමයි මෙන්න මෙතන reward එක කහ පාටින් බලා ගන්න පුළුවන් වෙන්නේ. මට දැන් මෙන්න මේකෙන් මෙතන මෙන්න මේ විදියට click කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදියට trial fund එක හම්බෙනවා. මෙන්න මෙතනින්ම යන්න පුළුවන් reward center එකට. නැත්නම් අපිට මෙන්න මෙතනින් මේ විදිහට යන්නත් පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඒක හම්බෙලා තියෙන්නේ. හරිද? එතකොට ඔයාලා මේකේ P2P buy කරන්න දන්නේ නැත්තම් මෙන්න මෙතන තමයි option එක තියෙන P2P trading එක. ලංකාවේ අය ඔයාලට contact කරගෙන මෙන්න මෙතනින් ඩොලර් buy කරන්න පුළුවන්. ඉතින් දැන් rate එක මෙන්න මේ rate එක. ඉතින් මෙන්න මෙතන LKR නැත්තම් LKR දාගන්න. එතකොට ලංකාවේ අය තමයි set වෙන්නේ. හරි. ඉතින් මම ඔයාලට මේක ගැන තව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් බලන්න පුළුවන් කොහොමද P2P වලින් buy and sell කරන්න කියලා හරියටම මම ඔයාලට වීඩියෝ එක පෙන්නන්නම්. මම උඩින් කාඩ් එකක් විදිහට දාන්නම් ඕන. හරි ඔයාලා අපේ මේ විදිහට channel එකට ආවම මෙන්න මෙතන රතු පාට subscribe button එකක් ඇති. අනිවාර්යෙන් ඒක click කරලා මෙන්න මෙතන bell icon එක මේ විදිහට click කරලා තියෙන්න ඕන. නැත්නම් ඔයාලට මේ all කියන එක click කරලා තියෙන්න ඕන. නැත්නම් ඔයාලට notification එන්නේ නැහැ. හරිද? එතකොට අපි මේකේ playlist දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ playlist Binance ගැන playlist දාලා තියෙනවා. එක playlist දාලා තියෙනවා. ඔයාලට ඒ වගේ earn කර ගන්නත් පුළුවන්. එතකොට මේ Binance එකට ගියාම Binance playlist එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේ P2P trading ගැන මම දාලා තියෙනවා. සජීවී මුදල් බැංකුවටම ලබා ගන්න කොහොමද, ඒ වගේම buy කරන්නේ කොහොමද, sell කරන්නේ කොහොමද කියලා සම්පූර්ණ විස්තරය මෙන්න මේ වීඩියෝ එකේ තියෙනවා. ඔයාලට අලුත්ම කෙනෙක් නම් දන්නේ නැත්නම් අන්නේ වීඩියෝ එක බලන්න. ඔයාලට ඒකෙන් වීඩියෝ එක බලුවාම මේක වැඩේ කරගන්න පුළුවන්. කොහොමද buy කරගන්නේ, තමන්ගේ සල්ලි බැංකුවටම ලබා ගන්න කොහොමද කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. හරි. ඔයාලට හොයාගන්න බැරි නම් මම උඩින් කාඩ් එකක් විදියටත් දාන්නම්.
හරි ඒ වගේම තමයි ඔයාලට එන මේ නොටිෆිකේෂන් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් අනිවාර්යෙන් ඒවත් බලන්න මොකද ඔයාලට එක එක ටාක්ස් එන්න පුළුවන් මෙතනට එක එක ඒවා එන්න පුළුවන් ඒක නිසා මේ මෙන්න මේක ක්ලේම් කරගන්න කියලා නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා ඉතින් ඔයාලට අමතක වෙන්න පුළුවන් මෙන්න මේවා බලපුවම ඔයාලට ඒවා මතක් වෙනවා හරිද දැන් මම මේවා මාක් කරගන්නවා එතකොට දැන් ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද මේකේ ආපු රිවෝඩ් එක ක්ලේම් කරගන්න කියලා. හරිද? රිඩීම් කරගන්න කියලා. මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරලා මෙන්න මෙතන රිවෝඩ් සෙන්ටර් කියන එකට යන්න ඕන. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 7ක ට්‍රයල් ෆන්ඩ් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. මෙන්න මෙතනින් රිවෝඩ් රිඩීම් බටන් එක ක්ලික් කරලා මේ විදිහට රිඩීම් කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට. ඉතින් මේ රිඩීම් බටන් එක ක්ලික් කරපු ගමන් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට. ඊට පස්සේ කෙලින්ම මෙන්න මේ විදිහට එන්නේ මෙතෙන්ට. ඊට පස්සේ ඔයාලට මේ විදිහට යටට ගියාම මෙන්න මෙතන ටික් මාක් එක දාගන්න කන්ෆර්ම් දෙන්නයි තියෙන්නේ. මම කියන්නේ මේ විදිහට වවුචර් හම්බුනාම කොහොමද මේ සේවිං විශේෂයෙන් සේවිං වවුචර් හම්බුනාම ට්‍රයල් ෆන්ඩ් හම්බුනාම කොහොමද මේකෙන් වැඩ කරගන්න කියලා වැඩ කරලා earn එකක් ගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔටෝම ආපුවාම මෙන්න මෙතන ටික් මාක් එක දාලා මෙන්න මෙතන කන්ෆර්ම් බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බැක් යන්නත් පුළුවන් නැත්නම් මේ view holding කියන එකට යන්නත් පුළුවන්. හරිද? හරි ඊට පස්සේ ආපුවම මෙන්න මෙතන ඔයාලට මේ විදිහට හයිඩ් වෙලා තියෙනවා මෙන්න මෙතන ඒක බලා ගන්න පුළුවන් අන්ලොක් කර ගන්න පුළුවන් හරි දැන් මම මේකෙන් බැක් වෙනවා හරිද දැන් මම කියලා දෙන්නම් ඔයාලා ආපහු කොහොමද මෙතෙන්ට එන්නේ කියලා දැන් ඔයාලා යන්න ඕන මෙන්න මේ wallet කියන එකට මෙන්න මේ wallet කියන එකට යන්න ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මෙතන එහාට මෙහාට ස්වැප් කරන්න පුළුවන් සෙල්ෆ් කරන්න පුළුවන් මෙන්න මෙතන earn කියන එකට යන්න හරිද earn කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ trial fund voucher එක මේ විදිහට run වෙනවා. දැන් මෙන්න මෙතන පොඩි ඊතලයක් තියෙනවා අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් value date කියලා. ඉතින් මේක run වෙන්න පටන් ගන්නේ 9 වෙනි මාසේ 7 වෙනිදා ඉඳන්. අද 5 වෙනිදානේ. අද 5 වෙනිදා. ඉතින් දවස් දෙකක් ගිහිල්ලා තමයි මේක run වෙන්න පටන් ගන්නෙ. එතකොට ඉවර වෙන්නේ 9 වෙනි මාසේ 13 වෙනිදා දවස් 7ක් තියෙනවා. ඉතින් අන්නේ කාලෙදී ඔයාලට මෙන්න මේ ඩොලර් 500ට 110 ගානේ ප්‍රොෆිට් එකක් එකතු වෙනවා. හරිද? එතකොට ඒක ස්පොට් එකටම ඔටෝම එනවා. මම ඔයාලට පෙන්නන්න ඒක කොහොමද බලාගන්නේ කියලා. හරි. මේ තියෙන මගේ තව account එකක්. ඉතින් මේකෙත් මේ විදිහට බෝනස් එකක් හම්බලා තියෙනවා. දැන්ට මෙන්න මෙතන එකතු වෙලා තියෙනවා 0.6ක ප්‍රමාණයක්. ඔයාලට මේකෙත් මේ විදිහට විස්තර බලා ගන්න පුළුවන්. හරිද? එතකොට දැන් මම මෙන්න මෙතනින් බැක් යනවා. ඔයාලට ඩොලර් එකක් වගේ මෙතනින් ලබා ගන්න පුළුවන් වෙයි. ඩොලර් එකකට ආසන්න ප්‍රමාණයක් මේ වවුචර් එකෙන්. එතකොට දැන් මම මේ විදිහට හෝම් එකට ගිහිල්ලා ආයේ මෙන්න මෙතන wallet එකට එන්න. හරිද? wallet එකට ආපුවට පස්සේ මෙන්න මෙතන spot එකට යන්න. spot එකේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් BUSD වලින් තමයි හම්බෙන්නේ. මොකද අපිට BUSD වලින් තමයි voucher එක හම්බුනේ. ඉතින් මෙන්න මෙතන මෙච්චර ප්‍රමාණය මට දැන් එකතු වෙලා තියෙනවා. එතකොට දැන් ඔයාලට හම්බෙන දවස් ගානේ මේක හම්බෙනවා. දවස් ගානෙම හම්බෙනවා. ඒ දවස් 7 ඇතුළතදී. එතකොට මෙන්න මෙතන පොඩි කොටුවක් වගේ අයිකන් එකක් තියෙනවා. ඔරලෝසු මාක් එකක් එක්ක අන්න ඒක ක්ලික් කරගන්න. එතනින් තමයි ඔයාලගේ හිස්ටරි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඩෙපොසිට් හිස්ටරි එක, විත්ඩ්‍රෝ හිස්ටරි එක, බයි කරපු ඒවා, සෙල් කරපු ඒවා, කන්වර්ට් කරපු ඒවා, ට්‍රේඩ් කරපු ඒවා, ට්‍රාන්ස්ෆර් කරපු ඒවා. මෙන්න මෙතන තියෙනවා ඩිස්ට්‍රිබියුෂන් කියලා ඔප්ෂන් එකක්. හරිද? අන්න ඒකෙන් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට හම්බුන අර ඔයාලට හම්බුන වවුචර් එකකින් හම්බුන ප්‍රොෆිට් එක මෙන්න මේකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන මේ දෙවෙනියට තියෙනවා BUSD කියලා. ඉතින් මෙන්න මෙතනින් නෝට් එකක් දාලා තියෙනවා saving trial fund එකෙන් තමයි ඔයාලට මේක හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් මේකත් BUSD saving trial fund මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔටෝම ඔයාලගේ ස්පොට් එකටම එනවා. ඔයාලට කිසිම දෙයක් කරන්න නැහැ. අර මුලින්ම ඒක රිඩීම් කරලා ඒ විදිහට ඇක්ටිව් කරගන්න විතරයි තියෙන්නේ. හරි ඉතින් මම හිතනවා ඔයාලට මේක ගැන දැනුමක් එන්න ඇති කියලා කොහොමද කරගන්න කියලා මේක. ඉතින් විශේෂයෙන් කියන්න ඕන මෙන්න මෙතන ඔයාලගේ
ස්ටාර්ට් වෙන ඩේට් එක හරියට බලන්න ගොඩක් අය අහලා තිබ්බ තාම මේක හම්බුන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාලා රිඩීම් කරගත්තට පස්සේ රිඩීම් කරලා අර විදියට ඒක සේවින් එකට දැම්මට පස්සේ දවස් දෙකක් වගේ යනවා මේක ඇක්ටිව් වෙන්න. හරිද? මෙන්න මේ මෙතන දිනේ තියෙනවා. එතනින් ඒ දිනේට තමයි ඇක්ටිව් වෙන්නේ. ඊට පස්සේ දවසින් ඉඳන් තමයි ඔයාලට ප්‍රොෆිට් එක එන්නේ. හරිද? මෙන්න මෙතන දිනින් ඉවර වෙනවා මේ ට්‍රයල් ෆන්ඩ් වවුචර් එක. හරි. එතකොට ඔයාලට මේක බැරි වෙලාවත් මෙන්න මේ ටාක්ස් සෙන්ට් එකට ඇවිල්ලා තිබ්බොත් ටාක්ස් එකක් විදියට මෙතනට ආව නම් ඔයාලට කෙලින්ම රිඩීම් කරගන්න පුළුවන් නොමිලේම. හැබැයි මේ ටාක්ස් සෙන්ට් එකට ඇවිල්ලා තිබ්බොත් ඔයාලට ඒ ටාක්ස් එක කරලා තමයි මේක මේ වවුචර් එක ලබා ගන්න වෙන්නේ. ඉතින් ඔයාලගේ අතේ සල්ලි තියෙන්න ඕන ඒ ටාක්ස් එක කරනවා නම් ඉතින් බැංක් එකකින් ඔයාලට මෙන්න මෙතන P2P එකට ගිහිල්ලා ඒක බයි කරලා ඩොලර් 50ක් විතර තමයි අඩුම බයි කරන්න කියලා තියෙන්නේ. ඩොලර් 50 කියන්නේ දැනට 20000ක් 18000ක් 20000ක් අතරනේ. එතකොට ඔයාලට ඒක බයි කරලා ඊට පස්සේ ආයෙ පුළුවන් සෙල් කරන්න. මෙන්න මෙතන ඔයාලට වැඩක් නැත්නම් ඊට පස්සේ පුළුවන් සෙල් කරන්න. ඔයාලා මෙන්න මේ බයි ඔප්ෂන් එකෙන් තමයි ඉස්සෙල්ලාම ගියේ බයි කරන්න. ඊට පස්සේ ඒ බයි කරපු ගාන ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් සෙල් කරන්න. හරිද? ඉතින් ඒ විදිහට ඔයාලට ආපහු ඒ බැංක් එකටම ඔයාලා බයි කරපු එක ලබා ගන්නත් පුළුවන්. හරි එහෙනම් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට මේ වීඩියෝ එක ඉතින් නොදන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. මොකද ගොඩක් අය මේක ගැන දන්නේ නැතුව ඇති. නොදැනුවත්කම නිසාම මිස් කරගන්නවා ඇති. ඒක නිසා මේකේ earn කරගන්න තියෙන ක්‍රමයක්. ඒක නිසා යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. වීඩියෝ ගොන්දන වීඩියෝ ලයික් කරන්න. අපිත් එක්ක එකතු වෙලා නැත්නම් අපේ channel වලට එහෙම Telegram channel වලට එහෙම එකතු වෙන්න. මෙන්න මේ වගේ උත්තර එහෙම දාන්නේ channel වල ඔයාලට link දාලා තියෙනවා. වීඩියෝ එකට යටින් දාලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා channel වලට join වෙන්න පුළුවන්. නැත්නම් about වල බලන්න ඒකිනුත් join වෙන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එක මෙතන ඉවරයි. හැමෝටම ජය වේවා.